හායි මං අද ආසම කරන රෙස්ටොරන්ට් එකකට ඔයගොල්ලන්ව එක්කන් යනවා. ඒ තමයි ආකාඩියා රෙස්ටොරන්ට්. මම ගියේ බත්තරමුල්ල බ්‍රාන්ච් එකට. මේගොල්ලන්ගේ තව බ්‍රාන්චස් තියෙනවා තලවතුගොඩයි නිගම්බු වලයි. මේක මාර ලස්සනයි මේ කැෆේ එක. ගොඩක් අර ගස් කොළන් වගේ දේවල් දාලා එහෙම තමයි ඉන්ටීරියර් ඩිසයින් එක මේගොල්ලන් කරලා තියෙන්නේ. ඒ වගේම ෆුඩ් වරයිටිස් ගත්තත් ගොඩක් තියෙනවා මෙනු එකේ අපිට සිලෙක්ට් කරන්න පුළුවන්. ඒත් එක්කම මේගොල්ලන්ගේ අප්ස්ටෙයාර්සුත් තියෙනවා. එතන එළියේ හරිම ලස්සනයි. එතනත් අපිට ඕන නම් වාඩි වෙන්න පුළුවන්. අපි වෙනම රෙසර්වේෂන්ස් නම් දාන්න ගියේ නැහැ. අපි ගියේ වීක් ඩේ එකක හින්දා එහෙම ලොකු ක්‍රවුඩ් එකක් හිටියේ නැහැ. ඉතින් මේ තියෙන්නේ අපි ඕඩර් කරපු කෑම. ඉතින් මේ රයිස් එක නම් පුදුම රහයි. ඒත් එක්කම මේ කොත්තු එකයි පැස්ටා එකත් ගොඩක් රහයි. ඒත් එක්කම අපි ගත්ත හැම බෙවරේජ් එකක්ම වගේ ගොඩක් රහයි. මේගොල්ලන්ගේ මේ රයිස් එක ආකාඩියා ස්පෙෂල් මික්ස් රයිස් එකක් ගත්තේ. ඒක නම් පුදුම රහක් ගයිස්. ඔයගොල්ලන් ගියොත් අනිවාර්යයෙන්ම ඕඩර් කරලා බලන්න. ඉතින් මේ කෑම හැම එකකටම අපිට ටෝටල් බිල් එක ගියේ 10,000 වගේ. අපි හතර දෙනෙක් ගියා. ඉතින් ඒක මං හිතන්නේ මාර විදිහට වර්ත්. අනිත් එක මාර ෆිලිං, මේ පෝෂනුත් ගොඩක් හොඳයි. මේ කැෆේ එක ඇත්තටම හැම අතින්ම හොඳයි. කියන්න කිසිම වරදක් නැහැ. මම අනිවාර්යයෙන් ආපහු යනවා කියලා හිතාගත්ත කැෆේ එකක් තමයි ආකාඩියා කැෆේ එක. ඔයගොල්ලොත් ගිහිල්ලා නැත්තම් try කරලා බලන්න. Thank you. Bye.